ළමයි මං අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලා මොකක් හරි කාගේ හරි ලයිව් එකක ඉන්නකොට කොටු වල ඉන්න අට දෙනාට එක සැරේ ගිෆ්ට් කරන විදිහ, එක සැරේම ගිෆ්ට් කරන්න පුළුවන්. මං මේ ඔයාලට කියලා දෙන විදිහෙන් මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්. අපි දැන් මෙහෙම කරමු. මේ එක්කෙනෙක්ගේ කොටුවක් ටච් කරා. ඊට පස්සේ එතකොට මේ එයාගේ ෆොටෝ එක තියෙනකොට අපි ටච් කරපු කෙනාගේ මෙතන චූටියට ෆොටෝ එක පේනවනේ. මෙන්න මෙතනින් තියෙනවා ඉරි කෑලි දෙකක්. ඉරි කෑලි දෙක ටච් කරාට පස්සේ එනවා කොටු වටේ ඉන්න අට දෙනාම එනවා. 3යි 6යි 7යි 8යි 9යි. දැන් මේක කොටු 9ක් ඉඳ 9 දෙනා ඉන්නේ හොස්ටත් එක්ක. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා select all කියලා. මෙන්න මෙතනට දාගත්ත ටික් එක. එතකොට මෙතන මේ all 9යි. ඒ කියන්නේ ගිෆ්ට් 9ක් වදිනවා. දැන් මෙතනින් ඔයාලට බලන්න පුළුවන් ඔයාලට ගහන්න ඕන ගිෆ්ට් එක මොකද්ද කියලා තෝරගෙන දැන් රෝස මල නම් රෝස මල ටච් කරා සෙන්ඩ් කරා. එතකොට හොස්ටටත් එක්ක මේ ඔක්කොටම වදිනවා. අන්න එහෙම තමයි කොටු වල ඉන්න අට දෙනාටයි හොස්ටටයි ගහගන්නේ. අන්න එහෙමයි වැඩේ වෙන්නේ. පැහැදිලිනේ? වීඩියෝ එක හොඳ නම් රීපෝස්ට් කරන්න, ෂෙයා කරන්න. ගිහින් එන්නම් බුදු සරණයි.